ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ ඔන්න සුපුරුදු පරිදි ටීචර් අදත් තව ඔයාලට පුංචි පාඩමක් කියලා දෙන්න. අද ටීචර් ඔයාලට කියලා දෙන්න යන්නේ හල් කිරීම පිළිබඳව. මතක තියාගන්න හල් කිරීම කියලා කියන්නේ පිල්ලමක් නන් නෙමෙයි. අපි හල් කිරීමට පිල්ලම කියන නම භාවිතා කරුවොත් ඒක වැරදි. එහෙනම් තව පුංචි දෙයක් තියෙනවා. හල් කිරීම සඳහා භාවිතා කරන සංකේත දෙකක් තියෙනවා. එකක් තමයි පුතේ හොදිය කියලා කියන්නේ. අනිත් සංකේතය තමයි රැහෙන කියලා කියන්නේ. දැන් ටීචර් ඔයාලට කියලා දෙන්නම් අපි මොන අකුරු වලටද කොඩිය යොදන්නේ කියලා. හොඳට මතක තියාගන්න. පුතාලගේ මේ දකුණු අත තියෙනවනේ. දකුණු අත පැත්තෙන් ඉවර වෙන අකුරු මොනවාද? මෙන්න මේ වගේ අකුරු කයන්න, තයන්න නේද? මේ නයන්න. එතකොට මෙන්න මේ වගේ අකුරු දකුණු අත පැත්තෙන් ඉවර වෙන අකුරු හල් කරන්න අපි භාවිතා කරන්නේ මෙන්න මේ කොඩිය කියන සංකේතය. එහෙනම් හොඳට මතක තියාගන්න දකුණු අත පැත්තෙන් ඉවර වෙන අකුරු හල් කිරීම සඳහා අපි භාවිතා කරන්නේ කොඩිය කියන සංකේතය. දැන් ටීචර් මෙන්න දකුණු අත පැත්තෙන් ඉවර වෙන අකුරු කිහිපයක් ලියලා ඒවා හල් කරලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේ අකුරු උච්චාරණය කරන්නේ කියලා. uk ut un ug ug uk ug ul ud r ඔන්න ඔය විදිහට තමයි අපි කොඩිය යොදපු අකුරු උච්චාරණය කරන්නේ. තව පුංචි දෙයක් කියන්න තියෙනවා. මේ හල් කිරීම පුතේ වචනෙක මුලටත් යෙදෙන්න පුළුවන්, මැදටත් යෙදෙන්න පුළුවන්, අගටත් යෙදෙන්න පුළුවන්. වචනෙක තියෙන අකුරු වල මුලට මැදට අගට යන ස්ථාන තුනේම යෙදෙන්න පුළුවන්. එහෙනම් දැන් ටීචර් කියලා දෙන්නම් ඔයාලට මේ කොඩිය යෙදෙන වචන කිහිපයකුත්. අත්ත, පිත්ත, වත්ත, කැත්ත නේද? ඔන්න ඔය වගේ වචනවල කොඩිය යෙදිලා තියෙනවා. දැන් ටීචර් එහෙනම් ඊළඟට ඔයාලට කියලා දෙන්නම් මෙන්න මේ හල් කිරීම සඳහා භාවිතා කරන දෙවන සංකේතය මොකක්ද? රැහෙන කියන සංකේතය. එහෙනම් හොඳට බලා ගන්න. රැහෙන අපි ලියන්නේ මෙන්න මේ විදිහට තමයි. මේ බලන්නකෝ මේ අකුරු මේ හැම අකුරක්ම ඉවර වෙලා තියෙන්නේ පුතාලගේ වම් අත පැත්තෙන්. නේද? එහෙනම් වම් අත පැත්තෙන් ඉවර වෙන අකුරු හල් කරන්න අපි භාවිතා කරන්නේ පුතේ දුවේ රැහෙන කියන සංකේතය. කොහොමද මේ රැහෙන අකුරු වලට යොදපුවම මේ අකුරු උච්චාරණය කරන්න කියලා දැන් ටීචර් ඔයාලට කියලා දෙන්න. මේ බලන්නකෝ. උබ්, උඩ්, උච්, උව්. ඔන්න ඔය විදිහට තමයි රැහෙන යෙදෙන අකුරු අපි උච්චාරණය කරන්නේ. රැහෙනත් වචනික මුලට මැදට අගට කියන තුන් ස්ථානයේම යෙදෙනවා. ඒ වගේම දැන් උන ටීචර් චුට්ටක් නැවත පාඩම සාරාංශ කරනවා. හොඳට මතක තියාගන්න. හල් කිරීමට අපි පිල්ලම් කියලා භාවිතා කරන්නේ නැහැ. එහෙනම් ඒ වගේම තමයි හල් කිරීම සඳහා භාවිතා කරන සංකේත දෙකක් තියෙනවා. එකක් තමයි කොඩිය, අනිත් සංකේතය තමයි රැහෙන. එහෙනම් කොඩිය අපි යොදන්නේ දකුණු අත පැත්තෙන් ඉවර වෙන අකුරු හල් කිරීම සඳහා. එහෙනම් දක්ෂිනාවර්තව ඉවර වෙන අකුරු හල් කිරීම සඳහා අපි කොඩිය භාවිතා කරනවා. ඒ වගේම තමයි පුතාලගේ වම් අත පැත්තෙන් ඉවර වෙන අකුරු. ඒ කියන්නේ වම් පැත්තට නැත්නම් වාමාවර්තව ඉවර වෙන අක්ෂර හල් කිරීම සඳහා අපි යොදාගන්නේ රැහෙන කියන සංකේතය. ඉතින් නැවතත් කවදාවත් පුංචි ඔයාලට මේ කොඩිය දාන්න තියෙන අකුරු වලට රැහෙන දාන්න, රැහෙන දාන්න තියෙන අකුරු වලට කොඩිය දාන්න නේද? මෙන්න මේ විදිහට ඇති වෙන ගැටලු ඇති වෙන්නේ නැහැ. මෙන්න මේ පුංචි උපදෙස් ටික හොඳට ඔයාලා ඔළුවේ තියාගත්තා නම් නැත්නම් මතක තියාගත්තා නම්. එහෙනම් ආයෙත් දවසක අලුත් පාඩමක් අරගෙන ටීචර් එනවා පුංචි ඔයාලට කියලා දෙන්න. එතකම් මගේ පුංචි දුවලා පුතාලා හැමෝම පරිස්සමින් ඉන්න ඕන. පුංචි දුවලා පුතාලා හැමෝටම තෙරුවන් සරණයි.